හරි. ආයිබෝවන් කියලා පිළිගන්නවා මගල හැමෝම ටෙක් වයිබ්ස් වල YouTube channel එකට සත් අලුත් නෝත් වීඩියෝ එකකට. හරි. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවිල්ලා තියෙන්නේ Mostbet video series එකේ තවත් එක වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට මතක ඇති මම Mostbet සම්බන්ධ වීඩියෝ 4ක් 5ක් අරගෙන ආවා. මේ තවත් එකක් ඔයගොල්ලන්ට මතක ඇති මම ඔයගොල්ලන්ට කිව්වා Aviator සම්බන්ධ වීඩියෝ එකක් අරගෙන එනවා කියලා. ඇත්තටම Aviator game එක ගොඩක් ජනප්‍රිය game එකක්. ඒක කොහොමද අපි හැට ලොස් නොවි ප්ලේ කරන්න කියලා තමයි මම අද ඔයගොල්ලන්ට අද කියලා දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. හරි වීඩියෝ එක යනකලින් මතක් කරන හැමදාම මතක් කරනවා වගේම තාම මේ channel වලට කෙනා පළවෙනි තුන අතුපල subscribe button එක press කරලා channel එකට එකතු වෙන්න. ඒ වගේම ඊට හැපිට bell icon එක තෝල් දාලා තියාගන්න කියලා පුංචි මතක් කිරීමක් කරනවා. ඒ වගේම වීඩියෝ ස්කින් නම්බර බලන්න වීඩියෝ එක like කරන්න comment කරන්න හැමෝටම බලන්න share කරන්න. ඒ වගේම මේක සම්බන්ධව අඩු ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඒව තමයි වාරයෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න කියලා පුංචි මතක් කිරීමක් කරනවා. හරි නම් ඔය ටික කතා කරගෙන අවශ්‍යතාවය නැහැ අපිම වීඩියෝ එකට. හරි වීඩියෝ කරන කලින් මතක් කරනවා ඔයගොල්ලෝ Mostbet account එක හදන්නේ කොහොමද ඒ වගේම අදලා හරියට verify කරගන්නේ කොහොමද කියලා වීඩියෝ බලන්න නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ බලන්න. පළල description එකේ දාලා link එක දාලා තියන්නම්. හරි. ඒක බලලා ඉවරලා log වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට interface එක බලන්න පුළුවන් වෙන්නේ. right මම මේකේ interface එක ගන්න ලොකුවට පැහැදිලි කිරීමක් කරලා දෙන්නේ නැහැ ඔයගොල්ලෝ දැනටමත් දන්න නිසා. 1xbet එක වගේම තමයි මේකෙත් interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකෙදි තියෙන්නේ අපිට bet කරන්න ඒකේ නොට්ටු අල්ලන්න. match තියෙනවා cricket match, volleyball, football, rugby කියන්නේ කබඩි අනම්මනම් ඒ හැම ස්පෝර්ට් එකක්ම මේකදී බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ලයිව් bet කරන්න පුළුවන්. ඒ කියන්නේ ලයිව් මැච් වලට bet කරන්න පුළුවන්. කැසිනෝ ගේම්ස් තියෙනවා. හරි. ඒ හැම දෙයක්ම පැත්තකින් තියලා මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න ලෑස්ති වෙලා ඉන්නේ. Aviator කියන ගේම් එක අපි හයිට කොහොමද lost නොවි play කරන්න කියලා. හරි. මොකද මේ Aviator ගේම් එක කියලා කියන්නේ දැනටම ගොඩක් දෙනෙක් දන්නවා ඇති. දන්නේ නැති කෙනෙකුට තමයි මම මේ කියලා දෙන්න හදන්නේ. හරි. Aviator ගේම් එක කියලා කියන්නේ මේකෙදි මෙන්න මෙහෙම ප්ලේන් එකක් තියෙනවා. මේ ප්ලේන් එක ස්ටාර්ට් කරන්න කලින් අපි යම් කිසි මුදලක් bet කරන්න ඕනි. අඩුම bet කරන්න පුළුවන් මුදල තමයි රුපියල් 20. ඔයගොල්ලෝ හිතන්නේ රුපියල් 20ක් දැම්ම කියලා. හරි. 20ක් දාලා, ඒ කියන්නේ ප්ලේන් එක ස්ටාර්ට් කරන්න කලින් 20ක් දාලා bet කරලා ඉවරලා ඔයගොල්ලන්ට මෙන්න මේ ප්ලේන් එක අද්දුවාට පස්සේ මේ විදිහට flew away කියන එක එන්නේ කියන්නේ ප්ලේන් එක කඩා වැටෙන්න කලින් ඔයගොල්ලෝ ඒක cash out කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඒ bet කරපු ගාන ගලව ගන්න ඕනි. එහෙම කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒ වැඩි වෙලා තියෙන ගාන ඔයගොල්ලෝ හිතන 1.5න් ගලවුවා කියලා. 1.5 ගුණයක් ඔයගොල්ලෝ දාපු ගාන වැඩි වෙන එක තමයි මෙතනදි වෙන්නේ. මේක තමයි සරලම Aviator game එකේදී සිද්ධ වෙන්නේ. හරි. මම ඔයගොල්ලන්ට දැන් කියලා දෙන්නම් Aviator game එක කොහොමද lost නොවි play කරන්න කියලා. right මම දැන් මේ වගේ තියෙන demo account එකක් ඔයගොල්ලන්ට පේන රුපියල් 5000ක් තියෙනවා මෙතන. හරි. ඇත්තටම මෙන්න මේ Aviator game එකේදී ඔයගොල්ලන්ට signal groups කියලා groups වගේක් ඔයගොල්ලෝ දන්නවද දැන්නම දන්නවත් ඇති. ඇත්තටම මේ signal groups වලින් නම් ලොකු දෙයක් වෙන්නේ නැහැ. මොකද signal group අනුගමනය කර Aviator game එක play කරන ගොඩක් අමාරුයි. මොකද signal එක එන්න වෙලා යනවා. සමහරකට connection stable නැත්නම් ඒ signal එක පරක්කු වෙනවා. එහෙම වුණාම අපිට lost එක වෙලා ඉවර නිසා. ඒකට මම හොඳම solution එකක් දෙන්නම් ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ flight එක start කරාට පස්සේ එකත් 1.5ත් අතර කාලෙකදී ඔයගොල්ලෝ දාපු ඒ කියන්නේ cash out කරගත්තු ගාන ගලව ගන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට කමක් නැහැ. ඒක 120 ගුණයක් වැඩි වුණත් 25 ගුණයක් වැඩි වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයගොල්ලන්ට lost එකක් වෙලා නැහැ මේකෙදි. 1.2ක් 1.3ක් 1.4ක් ඒ වගේ ගානකින් ඔයගොල්ලෝ දාපු මුදල වැඩි වෙලා තිනවා. ඒක නිසා ඔයගොල්ලන්ට lost එකක් නැති නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. වැඩියෙන් හොයන්න ගියොත් අනිවාර්යයෙන්ම lost එකක් තමයි සිද්ධ වෙන්නේ. ගොඩක් දෙනෙක්ට මෙන්න මේ Aviator game එක ගහන්න ගිහලා කියලා වෙච්ච වෙලාවල් මට කමෙන්ට් කරලා ගොඩක් දෙනෙක් කියලා තිබුණා 1xbet එකේදීත් Mostbet එකත් ඒ වගේම තමයි කෙලවෙන වෙලාවල් වැඩි. ඒ නිසා අපි දන්නේ නැහැ හිටම ෆ්ලයිට් එක කඩ වැටෙන්නේ මොන වෙලාවෙද කියලා. ඒ නිසා සිග්නල් ගෲප්ස් අනුගමනය කරන්න ගියොත් කොහොමද කෙලවෙනවා. මොකද කනෙක්ෂන් ස්ටේබල් නැහැ සමහරක් වෙලාවෙදී. ඒ වගේම සිග්නල් එහෙම වෙන නිසා අනිවාර්යයෙන්ම සිග්නල් ගෲප්ස් අනුගමනය කරන්න ගියොත් lost එකක් සිද්ධ වෙනවා. ඒ නිසා මම ඔයගොල්ලන්ට කියන්නේ රෙකමන්ඩ් කරන්නේ ඒකත් 1.5ත් අතර කාලෙකදී කියන්නේ මේ වැඩි වෙන ප්‍රමාණයකදී ඔයගොල්ලෝ cash out කරගන්න. ඒක ඊට පස්සේ ඔයගොල්ලෝ lost එකක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේ මතක් කරගන්න මේකෙදී කොටස් දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ 1xbet එක නම් එකයි තිබුණේ. ඒ කියන්නේ එක පැත්තකින් විතරයි ඔයගොල්ලන්ට bet කරන්න තිබුණේ. නමුත් Mostbet එකේදී අපිට දෙපැත්තෙදිම මේ විදිහට bet කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට තියෙනවා පේනවා මෙතන කොළ පාටින් දෙකක් තියෙනවා bet කරන්න. right මම ඒකත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. right ඒ වගේ මතක් කරගන්න මේ plane එක අද්දන්න. ඒ කියන්නේ start කරන්න කලින් තමයි අපි bet කරන්න ඕනි. right මම ඔයගොල්ලන්ට දෙපැත්තෙම bet කරලා පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් දෙපැත්තටම කීයක් හරි දාලා අඩුම ගාන 20 ඒ ගාන දාලා bet කිරීමේ හැකියාවක් තියෙනවා.
හරි. මෙන්න මේ විදිහට ප්ලේන් එක කඩාම වැටුණා. රයිට්. ඊට පස්සේ මම අලුතින් මෙන්න මේ විදිහට 100 දෙපැත්තෙම බෙට් කරගන්නවා. රයිට්. ඊට පස්සේ මම මේ විදිහට 1.54 දී ගලව ගන්නවා. හරි. ඇත්තටම 1.54 දී 1.54 දී කඩාම වැටෙන්නේ නැහැ කියලා කියන්නේ මම. සමහර වෙලාවෙදී ස්ටාර්ට් කරද්දිම කඩාම වැටෙනවා. සමහර වෙලාවෙදී 1.4 1.4.9 1.3 ඒ වගේ කාලෙදී කඩාම වැටෙනවා. නමුත් සම්භාවිතය ගොඩක් අඩුයි. ඒකයි මම කිව්වේ ඒකත් 1.54 ගලව ගන්න පුළුවන් තරම් try කරන්න. ඒ වගේම මම ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මතක් කරා අපරාධිනේ මම 1.54 ගැලවුවේ. දැන් මේක 10 ගුණයකින් විතර වැඩි වුණා. මම එච්චර නිකන් තියාගත්තා මට ඒ ගුණයකින් වැඩි වෙලා ඒ ගාන ගන්න පුළුවන් කියලා. නමුත් ඒ ගානේදී ආවේ නැත්තම් අපි හිතුවොත් 8 ගුණයක් වැඩි වෙයි කියලා. හදිසියෙ ඔයගොල්ලෝ ලොස්ට් එක වෙන්න පුළුවන්. 2 ගුණයකින් ලොස්ට් එක වෙන්න පුළුවන්. 3 ගුණයකින් ලොස්ට් එක වෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ ඒක මම කිව්වේ ඔයගොල්ලන්ට ලොස්ට් එකක් නොවි පොඩි ගානක් හරි වැඩි වෙන එක සෑහීමකටපත් පොඩි ගානකින් වැඩි වෙන එක සෑහීමකටපත් වෙන්න කියලා ලොකු ගානක් හොයන්න ගියොත් අනිවාර්යයෙන්ම කියලා වෙන නිසා. ඒ වගේම මේක ඇබ්බැහි වෙන්න එපා. මේකට හැමතිස්සෙම කියන කාරණාවක්. එහෙම ඇබ්බැහි විවි කරන්න ගියොත් ඇත්තටම සේසතම නැති වෙනකන් මේකට බෙට් කර ලොස්ට් වෙවි ඉන්න තමයි ඔයගොල්ලන්ට වෙන්නේ. පොඩි ගානක් දාලා try කරලා බලන්න. ලොස්ට් වුණොත් ඔයගොල්ලෝ තීරණය කරන්න මොකද කරන්නේ? ආයි දාලා try කරනවද කියලා. උපරිම මම නම් කියන්නේ 5000 වඩා නම් කියලා ගන්න එපා. කියලා වෙච්ච කට්ටිය ගොඩක් මටම කමෙන්ට් කරලා මගේ පෞද්ගලිකව මැසේජ් කරලා මකට කියපු නිසා මම කියන්නේ එහෙම කෙලව ගන්න යන්න එපා. රයිට්. ඇත්තටම මෙන්න මේක තමයි ට්‍රික්ස් එක. ඒ කියන්නේ 1.54ට ගලව ගන්න කෑෂ් අවුට් කරගන්න. ඊට අමතරව නම් සිග්නල් ගෲප්ස් අනුගමනය කරන්න කියලා මම කියන්නේ නැහැ. මොකද කනෙක්ෂන් ස්ටේබල් නැහැ. සමහරක් වෙලාවකදී සිග්නල් නැහැ. ඒ වගේ ප්‍රශ්න නිසා සිග්නල් එක හරියට එන්න නැති වෙන්න පුළුවන්. එහෙම ලොස්ට් එකක් වෙන නිසා. රයිට්. මම හිතනවා අද වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට යම්කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ සම්බන්ධයෙන්. අනිවාර්යයෙන්ම ඇබ්බැහි නම් වෙන්න යන්න එපා. ඇබ්බැහි වෙලා ලොකු ගානක් ලොස්ට් කරගන්න යන්න එපා. ඇත්තටම මේ වගේ වීඩියෝස් ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලනවා. ගොඩක් සතුටුයි. watch reviews ඒ වගේම කියන්නේ tech reviews ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලනවා. ගොඩක් සතුටුයි. මගේ කට්ටිය ඔයාලා නිසා තමයි ඇත්තටම මේ තත්ත්වය හරි channel එක මෙහෙම තත්ත්වය හරි තියෙන්නේ. ඇත්තටම ගොඩක් සතුටුයි. ඔයගොල්ලන්ට තව මොනවා හරි වීඩියෝස් අවශ්‍යතාවයක් තියෙනවා නම් පළවෙනි කමෙන්ට් section එකේ කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන් මේ වීඩියෝස් අරන් එන්න පුළුවන් තරම් try කරනවා. මම කැම්පස් එකට කටයුතුත් එක්ක ඉන්න නිසා පොඩ්ඩක් අතපසු වෙනවා. රයිට්. එහෙනම් තවත් අලුත් මේ වගේ වීඩියෝ එකක් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.